නිකන් ඉන්න ගමන් කම්මැලි හින්දා අපි අයිබ්‍රෝස් තෝරමු. මට ලස්සනම අයිබ්‍රෝ දෙක. මේ අයිබ්‍රෝ දෙකත් අවුලක්ම නෑ ඒ වුණාට මේ මං ලොකුවට ආසාවක් නෑ. ඒ හින්දා මං මේක දානවා දෙකට. මේක හීනි වැඩිනේ. මං ඒකට මං එච්චර ආස නෑ. ඒ හින්දා මං ඒක තුනට දානවා. ඔව්. මේ මොකද්ද තනිකර කැලෑවක් නේ ආවේ. එපා මං පොඩ්ඩක්වත් ආස නෑ. මං මේක දානවා 10ට. ආ එපා. මේ මේ වගේ ඉස්සර මේ අර ඔළුවේ දාන බෑන්ඩ් දෙනවා නේද දැති දැති. මටත් තිබුණා. ඊයේ එකක් මගේ අතින් කැඩුනත් එක්ක. ඒක මෙතන නෑනේ, නැත්තම් පෙන්වන්න තිබුණා. එපා. ආ පොල් ගහක මේ පොල් අත්තක් වගේ. ඉස්සර අපි පොඩි කාලේ මේ පොල් ගස් ඇඳලා පොල් අත් අඳින්නේ පොල් කොලේ මේ වගේ නේද අර දෙපැත්තට ඉර ටික ගහගෙන ගහගෙන යන්න එපා. හරිම අපිළිවෙලයි. එපා. අයියෝ මූණත් එක්ක අමුතු වෙලා ගියා. ඇත්තට මේ හෙන දුක පෙනුමක් ආවනේ ඒ අයිබ්‍රෝ දෙකට. හෙන දුක් දුක් මුසු මූණක් ආවේ. එපා. ඕ පින්සලකින් ඇඳලා වගේ. එපානේ. මට එපා. මං ආසම නෑ. ආ මේ අයිබ්‍රෝ දෙක නම් තිබුණා. තිබුණත් නැතත් කියන්නේ නෑ වගේ තමා. තිබුණත් නෑ වගේ. එපා. ආ තනකොළ ගස් දෙකක් වගේ. එපා. අං දෙකක් වගේ. මං ආස නෑ. මේකට 4 දුන්නොත් මට ඊළඟට පළවෙනියට මොකක් එයිද දන්නේ නෑ. මෙන්න පළවෙනියට ආව එක. කුරුල්ලෙක්ගේ අත්තටු දෙකක් වගේ නේද? රාජාලියෙක්ගේ අත්තටු දෙකක් වගේ. අර අත්තටුව හිදගෙන ඉන්නවා වගේ නේද? කුරුල්ලෙක්ගේ පිහාටුව ගැන පේන්නේ. මේ කිසිම අයිබ්‍රෝ එකකට මං වැඩි ආස නෑ. චුට්ටක් හරි හොඳ 2යි 3යි. තෝරගන්නම එකක් දුන්නොත් මං තෝරගන්නේ 2. දෙක නේද? ඔව් මට මතකත් නෑ. කොහොම හරි මං ආස නෑ. මම හිතන්නේ මගේ තියෙන අයිබ්‍රෝ දෙක මීට වඩා මට හොඳයි. කියන්නේ මං දැන් අයිබ්‍රෝ ෂේප් කරලා නැති හින්දා පොඩ්ඩක් මගේ වැවිලා වැඩි. ඒ වුණාට මං හිතනවා මේ හැම අයිබ්‍රෝ එකටම වඩා මට මගේ අයිබ්‍රෝ දෙක ලස්සනයි කියලා..